ආයිබෝවන් වණක්කම් ආදරණීය දුවේ පුතේ අද අපේ දෙමළ පාඩම වන්නේ දෙමළ බසින් නාම විශේෂණ පද හඳුනා ගැනීම. ඔබ දන්නවා හැම භාෂාවකම සිංහල දෙමළ ඉංග්‍රීසි කියන හැම භාෂාවකම විශේෂණ පද තියෙනවා. එතනින් එකක් තමයි නාම විශේෂණ. ඒ කියන්නේ නාම පදයක් වර්ණනා කිරීම. නාම පදයක් විශේෂ කිරීම. එතකොට නාම විශේෂණ පද අපි දෙමළ බසින් හඳුන්වනවා පෙයර් අඩෙයි මොලිහල්. පෙයර් අඩෙයි මොලිහල්. අපි බලමු දෙමළ බසේ තියෙන නාම විශේෂණ පද කීපයක්. මොනවද මේ පෙයර් අඩෙයි මොලිහල්? උයරමාන උස. උයරමාන උස. நீளமான දිග. நீளமான දිග. நீண்ட දිග. நீண்ட දිග. தடித்த මහත. தடித்த මහත. சுத்தமான පිරිසිදු. சுத்தமான පිරිසිදු. பெரிய ලොකු. பெரிய ලොකු. විශාලமான ලොකු. විශාලமான ලොකු. நல்ல හොඳ. நல்ல හොඳ. පුදිය අලුත්. පුදිය අලුත්. නවීන අලුත්. නවීන අලුත්. අලහාන ලස්සන. අලහාන ලස්සන. සුවයාන රසවත්. සුවයාන රසවත්. ඉනිමේයාන මිහිරි. ඉනිමේයාන මිහිරි. අධිකමාන වැඩිපුර. අධිකමාන වැඩිපුර. ඒලෙයාන දුප්පත්. ඒලෙයාන දුප්පත්. උන්මෙයාන ඇත්ත. උන්මෙයාන ඇත්ත. කට්ටෙයාන මිටි. කට්ටෙයාන මිටි. අසුත්තමාන අපිරිසිදු. අසුත්තමාන අපිරිසිදු. සින්න කුඩා. සින්න කුඩා. සිරිය කුඩා. සිරිය කුඩා. කෙට්ට නරක. කෙට්ට නරක. පුරාණ පැරණි. පුරාණ පැරණි. පලෙය්‍ය පැරණි. පලෙය්‍ය පැරණි. තිරමෙයාන දක්ෂ. තිරමෙයාන දක්ෂ. ඉළමෙයාන තරුණ. ඉළමෙයාන තරුණ. කසප්පාන තිත්ත. කසප්පාන තිත්ත. වට්ටමාන රවුම්. වට්ටමාන රවුම්. මේ ආකාරයෙන් ඔබට දෙමළ බසේ තියෙන නාම විශේෂණ පද නැත්නම් පෙයර් අඩෙයි මොලිහල් පිළිබඳ මේ තුලින් අවබෝධයක් ලබා ගන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඔබට ප්‍රයෝජනවත් වුණා කියලා හිතෙනවා නම් දැන්මම subscribe කරලා තියාගන්න. මොකද මෙන්න ඉදිරියටත් අපි කරගෙන යන පාඩම් ඔබ ළඟටම ගෙන්වා ගන්න පුළුවන්. ඒ වගේම යාළුවන්ටත් share කරන්න අමතක කරන්න එපා. තවත් දවසකින් තවත් අලුත් පාඩමකින් හමු වෙමු. දරුවෝ හැමෝටම ආයිබෝවන්.